අපි ආවා ක්‍රිස්මස් ලයිට්ස් බලන්න සිටි එකට. ෆ්‍රැන්ක්ලින් ස්ට්‍රීට් එකේ තමයි තියෙන්නේ. ඉතින් හදිසියෙම ඇඳගත්ත ආවා. මේක තියෙනවා කියලා ආරංචියක් ආවා. නමුත් කොහොමද කියලා දන්නේ නැහැ. ඉතින් ආවා. කට්ටියත් එක්ක දැන් යනවා. වෙසක් බලන්න ආවා වගේ තමයි ඔයගොල්ලොත් එක්කත් ෂෙයා කරගන්න. ඉතින් නිව්සීලන්ඩ් වලත් ක්‍රිස්මස් ඕගොල්ලන්ට පෙන්වන්න ඕනි කියලා හිතුණා. මොකද ගොඩක් කමෙන්ට්ස් තිබ්බා අපි අර ග්ලෙන් බ්‍රූක් වල ගියපු ට්‍රේන් එක බලන්න. එතකොට ට්‍රාන්ස්පෝර්ට් එකේ මියුසියම් එක තියෙන තැන තිබ්බ ට්‍රෑන්ස් වගේ ඒවයි ලොකේෂන් අහලා කමෙන්ට්ස් දාලා කට්ටිය තිබ්බා. ඉතින් මං හිතුවා මේකත් ඕගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නවා කියලා. මේක ෆ්‍රැන්ක්ලින් ස්ට්‍රීට් එකේ ඕක්ලන්ඩ් සිටි එකේ ඒගොල්ලෝගේ මේ නේබර්හුඩ් එකේ කියන්නේ එකල ජීවත් වෙන නේබර්ස්ලා කට්ටිය එකතු වෙලා මේ විදිහට එකට ලස්සනට ගෙවල් සරසලා කට්ටියට ක්‍රිස්මස් ෆීලිං එක දෙන්න ලෑස්ති කරලා තිබ්බා. ඉතින් මේක ගිය අවුරුද්දේ තිබ්බ. මේක අවුරුදු කිහිපයක් තිස්සේ දැන් මේ අලුතින් කරන දෙයක්. නමුත් අපිට ගිය අවුරුද්දේ යන්න බැරි වුණා. මට හිතෙන්නේ ගිය අවුරුද්දේ ටිකක් බිසි වුණා. මොකද හස්බන්ඩ්ලාගේ අම්මලා තාත්තලාත් ඇවිල්ලා හිටියේ. ඉතින් අපිට ටයිම් තිබුණේ නැහැ. මේ වගේ ලස්සන ලයිට්ස් වලින් එක ඩෙකොරේෂන්ස් වලින් ගෙවල් සරසලා තිබ්බා. කොස්කෝ එකෙන් ගත්ත ලොකු ඩෙකොරේෂන්ස් තිබ්බා. රේන්ඩියර්ස්ලා එහෙම මේ කියන්නේ කට්ටිය සෑහෙන ලොකු ගණන් වලට නිකන් සමහර ඩෙකොරේෂන් මට මතකයි කොස්කෝ එකේ 700යි 1000යි ඒ වගේ ප්‍රයිසස් වල තිබ්බේවත් මෙතන තිබ්බා. හරිම ලස්සනයි. සෙනක ඒක අර මූ වෙනවා ලස්සනයි. දැක්කද? මේක හැට් එක උදේට අයින් කරලාද ගෙදර දොර ඉන්න. කිවිස් ඉතින් හැමෝම ගොඩාක් කට්ටිය ඇවිල්ලා හිටියා. අපි ගියේ දෙවෙනි දවසේ වගේ ගොඩාක් කට්ටිය ඇවිල්ලා ෆොටෝස් ගන්නවා. එතකොට ක්‍රිස්මස් ෆීලිං එක ගන්න. මොකද නිව්සීලන්ඩ් වල ක්‍රිස්මස් කාලේට ස්නෝ කරන්නවත් හීතලවත් නැහැ. සම එක තමයි. අනිත් එක අපි මේක ගිය සතියේ ගියේ. ඉතින් ඒ හින්දා ඒ වෙලාව හොඳට පායලා තිබ්බා. හොඳට පායලා කියන්නේ දවල් දවසේ වැස්සේ මොකුත් නැහැ. ඉතින් ඒ හින්දා රෑ පොඩි සීතලක් තිබ්බා. නමුත් එහෙම මේ වෙදර් එකෙන් අපිට ඩිස්ටර්බ් වුණේ නැහැ. ඒ හින්දා ලස්සනට මේ හැමදේම බලා ගන්න පුළුවන් වුණා. සමහර ගෙවල් වල නම් මම හිතන්නේ කට්ටිය දැනටමත් හොලිඩේ ගිහිල්ලා තිබ්බේ. මොකද සමහර ගෙවල් වල කිසිම කෙනෙක් හිටියෙත් නැහැ. මේ විදිහට ලස්සන එක ඩෙකොරේෂන්ස් වලින් මම දන්නවා ලංකාවේ නම් ගොඩාක් ලස්සනට හොටෙල්ස් කොළඹ ගියොත් ගෝල් ෆේස් එක ඔය හැම ඒරියා එකම ලස්සනට සරසනවා. නමුත් මෙහි නිව්සීලන්ඩ් වල එහෙම පාරවල් එතකොට ලොකුවට එහෙම හොටෙල්ස් එහෙම සරසන්නේ නැහැ. මම දන්නේ නැහැ කියලා. නමුත් නිව්සීලන්ඩ් කියන්නේ ගොඩක් වෙලාවට ආගමක් එහෙම එක ආගමක් අදහන රටක් නෙවෙයි. කියන්නේ මෙජොරිටි එකට එහෙම ආගමක් නැහැ. ඉතින් එක ගොඩක් ඉමිග්‍රන්ට්ස්ලා තමයි ඒගොල්ලෝගේ ආගම් අදහන්නේ. මේක මලකුයි බඹරෙකුයි. යා. සනෝ මේ අපිත් එක්ක යන ආච්චි වල්ලක නෑ ඒක උඩ වැඩි. අන්න බලන්න ට්‍රේන් එකක් තියෙනවා. අර සෙන්ටර් ට්‍රේන් එකේ නෝ සෙන්ටර් ට්‍රේන් එකේ ඉතින් මේ ස්ට්‍රීට් එකේ යද්දී එක ලයිට්ස් තියෙන බැලූන්ස් එතකොට හෙයා බෑන්ඩ්ස් ඔය ලයිට් පත්තු වෙන ඒ වගේ දේවල් තිබ්බා. ඉතින් මට මතක් වුණා අපි පොඩි කාලේ නත්තල් කාලේට ඒ වගේම අවුරුදු වෙසක් කාලේට ස්පෙෂලි වෙසක් බලන්න යද්දී එහෙම පාරේ කඩල කරත්ත දම්සැල් එතකොට
එක එක දේවල් වෙස්මූණු අරවා මේවා පාරායින තියෙන ඒ වගේ තමයි මෙහෙත් චයිනීස් අය තමයි ගොඩක් ඒ වගේ පොඩි පොඩි කඩ කෑලි කියන්නේ පොඩි පොඩි තැන්වල ඒගොල්ලොන්ගේ ඔය බැලුම් අරවා මේවා විකුණ හිටියා. ලස්සන ලයිට්ස් තියෙනවා ගෙවල් ඔක්කොම එක විදිහටම සරසලා තියෙනවා මේක ගිය අවුරුද්දේ තිබ්බ අපිට ඇත්තටම එන්න ටයිම් හම්බුන්නේ නැහැ. ඉතින් අද කොහොම හරි ආවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇතිනේ පාරේ ට්‍රැෆික් එක. සමහර අය නම් මං හිතන්නේ වාහනේම බලාගෙන ගියා. මොකද නවත්තන පාකින් උනත් තිබුණේ නැහැ. ඉතින් අපි ටික වෙලාවක් බලලා ඊට පස්සේ අයිස්ක්‍රීම් ෂොප් එකක් තියෙනවා ඒ හැරේ. ඒක නම් කිට්ටු කරන්න බැරි වුණා. මොකද ඒ තරම් ඒකේ සෙනග හිටියා. ඊට පස්සේ අපි තීරණය කරා ඊට වඩා මැක්ඩොනල්ඩ් එකකින් ඩ්‍රයිව් ත්‍රූ ගිහිල්ලා අයිස්ක්‍රීම් ගන්නවා කියලා. ඉතින් ওই විදිහට තමයි ඕගොල්ලෝ ඕක්ලන්ඩ් වල ඉන්නවා නම් යන්න. අද මං හිතන්නේ අද අන්තිම දවස හෝ හෙටත් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. මොකද ගෙවල් වල තියෙන ලයිට්ස් නේ. ඉතින් මං හිතනවා ඕගොල්ලෝ මේ වීඩියෝ එකත් එන්ජොයි කරන්න ඇති කියලා කමෙන්ට් එකක් දාන්න. එක එක රටවල් වල මේ දවස්වල ස්පෙෂලි යුරෝප් කන්ට්‍රීස් නා ලස්සනට සරසලා තියෙනවා මේ කාලෙට. ඉතින් කමෙන්ට් එකක් දාන්න ලංකාවේ කොහොමද ඕගොල්ලෝ ඉන්න රටේ කොහොමද? ඕගොල්ලෝ ක්‍රිස්මස් බැලුවද? ගෙවල් සරසුවද? මොනවද ක්‍රිස්මස් එකට ප්ලෑන්ස්? පාටි එකක් තියෙනවද? එතකොට නැත්තම් ඔයා බුඩිස් කෙනෙක් නම් මොනවාද මේ දවස්වල කරන්නේ? අනිවාර්යෙන් හොලිඩේ ගිහිල්ලා මොන වගේ දේවල්ද? නිවාඩු කාලේ එන්නේ. ඉතින් අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න. ඒ වගේම TikTok, Facebook, Instagram වලින් මාව follow කරන්න. තවත් වීඩියෝ එකකදී හම්බෙමු.